ஆராதனை செய்த பொழுது තුති නමස්කාරය කරද්දී காணக்கூடாத அந்த மகா ஜோதியான தெய்வம் දකින්නට බැරිව තිබෙන්නා වූ මහා ආලෝකමත් දෙවියන් වහන්සේ மனிதன் மத்தியிலே வந்த வார்த்தைகளும் வேதத்திலே அடங்குகிறது. මනුෂ්‍යයන් අතරට පැමිණියා වූ වචන පවා බයිබලයේ අඩංගු වෙලා තිබෙනවා. ஆகவே துதி ஆராதனைகள் என்பது நாட்டியம் போடுவதும் ஆடி குதித்து பரவசப்படுத்துவதும் அல்ல. ඒ නිසා තුති නමස්කාරය කියන්නේ ගායනා කරලා නටලා ප්‍රීතියට පත්වෙනව විතරක් නෙමෙයි. ஒரு சுவமளிக்கும் ஆராதனையிலே ஜெபங்கள் எவ்வளவு முக்கியமோ, සුව කිරීමේ දේවමයකදී යාඥාවල් මොනතරම් වැදගත්ද? தேவனுடைய விமோசனத்தை தேடி வருகிற ஜனங்கள் மத்தியிலே விமோசனம் கிடைக்க பரிசுத்தம் எவ்வளவு முக்கியமோ, දෙවියන් වහන්සේගේ විසඳුම උන් වහන්සේව සොයාගෙන පැමිණෙනා අතරට ඒ විසඳුමකට පවිත්‍රකම මොනතරම් වැදගත්ද? பக்தி விசுவாசம் எவ்வளவு முக்கியமோ, භක්තිය සහ ඇදහිල්ල මොනතරම් වැදගත්ද? துதியின் ஒழுங்குமுறைகளும் அவ்வளவு முக்கியம். ඒ වගේම මේ තුතියට අතිවිනි ක්‍රමටත් ඉතා වැදගත් ඒවා. இந்த இயேசு ஜெபிக்கிறார் பணி எல்லாவித ஊழியங்களையும் நிறைவேற்றி இருக்கிறது. මෙම ජේසු ජීවමානයි සේවය සියලුම සේවාවල් ඉටු කර තිබෙනවා.